එහෙමනම් ඔන්න අද DP kits වලින් ආයි අපි අලුත්ම අලුත් චිත්‍රයක් නේද? ඔව් චිත්‍රයක් අඳින්න තමයි හදන්නේ. ඉතින් අද ඔන්න අපිත් එක්ක එකතු වෙනවා සනුලි. සනුලි නේද නම? ඔව්. මොකද නම? සනුලි නෙතුමික. සනුලි නෙතුමික. හරි ලස්සන නමක් නේද සනුලි කියන්නේ. ඉතින් ලස්සන ලස්සන දේවල් අඳින්න ලස්සන ලස්සන දේවල් අපි දකින්න ඉගෙන ගන්න ඕන. මේක තමයි පුංචි අය ඉඳලම පුංචි කාලේ ඉඳලම කරන්න ඕන වැඩේ. ඉතින් එහෙමනම් ඔන්න අද අඳින්න හදන්නේ මොකද්ද කියලා අපි තාම දන්නේ නැහැ. ඉතින් අපි සනුලිට ආස කරන්නේ මොන වගේ දේවල් වලට? සත්තුන්ට ආස සනුලි. ඔව්. මොන වගේ සත්තුන්ටද? ඉබ්බන්ට, මාළුන්ට. හරි. හාවන්ට. හාව. ඔව්. ඔව්. හාවෙක් අඳිනවද? අපි කවුද අඳින්න හොඳ? ඉබ්බෙක් අඳිනවද? මාළුවෙක් අඳිනවද? ඉබ්බෙක්. ඉබ්බෙක්. අන්න එහෙනම් සනුලිගේ අදහසට අපි ඔන්න කැමැත්ත දීලා අද අඳින්න හදන්නේ අපි කොහොමද සරලවම නේද බොහොම ලේසියෙන් ඉබ්බෙක් අඳින්නේ කොහොමද කියලා කියලා දෙන්න තමයි හදන්නේ. ඉතින් ඉබ්බෙක් කිව්වට බලමු ඇඳගෙන යද්ද ඔයගොල්ලෝ හිතන්නේ ඉතින් අඳින්න හදන්නේ ඉබ්බෙක්ද නැත්නම් වෙන මොන හරි දෙයක්ද කියලා. ඉතින් එහෙමනම් ඔන්න අද මුලින්ම ඔයා ගන්න පෑනක් රයිට් මම අඳින විදිහට ඔයා අඳින්න ඕනේ රයිට්. හැබැයි මේක මතක තියාගන්නත් ඕන අඳින විදිහ. ඒතකොට තමයි ඊළඟ දවසේ තායි මේක අඳින්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ වගේ පුංචි සත්තු කාටුන් විදිහට සරලවම බොහොම සැහැල්ලුවෙන් අඳින්න පුළුවන් ක්‍රමයක් අපි කියලා දෙන්න හදන්නේ. ඉතින් එහෙමනම් ඔන්න මුලින්ම අපි මේ වගේ පොලිය අරගත්තා. අපි මෙතන හරවගමුද? මෙතන හරවගමු. හරි. ඔන්න ඕම අරගත්තා. තඩිය කැර කරගන්න. හරි. ඔම තියලා මුලින්ම අපි කරන්නේ මොකද්ද? මෙන්න මෙහෙම අර පුළුවන් රවුම් භාගයක් අඳින්න. පුළුවන්. ඔහොම කරපු රවුම් භාගයක් අපි මෙන්න මෙහෙම බලාගන්න ඉස්සෙල්ලා ඔන්න ඕම රවුම් භාගයක් ඇඳගන්න. බලන්න කන්දි. තාලික පල්ලයට ගන්න. ආරයි. අර පැත්තට තාපහලට ගන්න. හරි. ඇඳගන්න. දැන් අපිට පුළුවන් මේක නිකන් තොප්පියක් වගේ ඔන්න ඔහම හැඩයකුත් මේකට ඇඳගන්න පුළුවන් නේද? ඔන්න ඔහම හැඩයක් ඇඳගන්න. වාගේ ඉස්කෝලේදීත් චිත්‍ර අඳිනවා වගේ මට පේන්නේ නේද? අස්සන්ට අඳිනවා. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ පැත්තෙන් මෙහෙම ආපු රවුම වගේ එකක් ඔන්න ඔහ වටේට ආපු තොප්පියක් වගේ එකක් ඇඳගන්න පුළුවන් නේද? මොන වගේද? රයිට්. නියමයි. ෂා. ඔන්න බලන්න කොච්චර ලේසියෙන් අඳිනවද කියලා බොහොම පහසුවෙන් අපි මේක අඳිනවා. ඊට පස්සේ අපිට පුළුවන් ඔන්න මෙතනින් උඩට මෙන්න මේ පොඩි තව රවුමක් ඇඳගන්න. පුළුවන් නේද? මොකක් වගේද මේක නිකන්? තොප්පියක් වගේ නේද? ඉතින් ඔන්න තොප්පිය බලමු අපි කොහොමද වෙන හැඩයක් බවට පත් වෙන්නේ කියලා. ඔන්න දැන් අපි මෙන්න මෙහෙම රේඛාවක මේකට ඇඳගන්න. රයිට්. තව එකක් ගාගම තොප්පිය මේව ලයින් එකකුත් තව මේක ඇඳගන්න. ඊළඟට අපි මේක මැදින් තව ලයින් එකක් මෙහෙම බෙන් කරගමු නේද? හරි. ඊට පස්සේ බොහොම සරලව ඔයා ගන්න මෙන්න මෙතනින් මෙන්න මේ විදිහට මෙහෙම මෙන්න මෙතන ඉඳලා මෙතන ඉඳලා අපි දැන් මේ අඳින මෙන්න මෙහෙම මෙතනින් රේඛාවක් අරගෙන රොහෝම ලොකු රවුමක් ඇඳගන්න බලන්න. ෂා. වඩ හොඳටම බලාගෙන අඳින්න පුළුවන්. ඉතින් අපි අපි ආයෙ ගන්නවා මෙන්න මෙතන ඉඳලා මෙන්න මෙහෙම රවුම. වඩ බලන්න මෙහෙම කළා. අතේ නවත්ත ගන්න. පුළුවන්ද? මෙතන නවත්ත ගන්න පුළුවන්. හරි. හරි. දැන් තා චුට්ටක් උඩට ගන්න. ඕම. හරි. එහෙමනම් ඔන්න දැන් අපි ඒක ඇඳගත්තා. දැන් අපිට පුළුවන් තව දැන් මොකක් වගේද මෙතන පේන්නේ? මේ ඔළුව වගේ නේද? අපි නම් ඒකම අපි ඇහැකුත් ඇඳගමුද බලන්න ඉබ්බට තියෙන ඇහැ ක්ලස්සර නේද? මේ වගේ රවුම. ඒක ඇඳලා පාට කරන් පොඩ්ඩ සුදු පාට ඉතුරු කරගන්න පුළුවන් ඕන්න. ඕ සුදු පාට ඉතුරු කරනවා. රයිට්. හරි. ඊට පස්සේ අපි දැන් ඔන්න එහෙනම් ඉබ්බගේ කකුල් දෙක අපි අඳින බොහොම සිම්පල් අඳින්න ඕනේ. ඒක බොහොම සරලව අපිට පුළුවන් අඳින මෙන්න මෙහෙම හැඩයක් ඇඳගමු. බබල ෂා. හරි. දැන් අපිට පුළුවන් මේක මෙහෙම රවුම් කරගන්න. පොඩි රවුම් හැඩයක් එන්නයට. රයිට්. ඕකේ. ඊට පස්සේ අපි ඒ වගේම තව එකක් මෙතනින් මෙහෙම ඇඳගන්න පුළුවන්. එකක් මෙහෙම මං කියන්නත් කලින් කරා නේද? මෙහෙමයි. දැන් ඔන්න මේ දෙක ඇඳලා අපි ඒකේ දාමු මෙහෙම පොඩි නියපොතු දෙයක් දාමුද?
එහෙම නියපොතු දෙකක්. බලන්න. රයිට් නියම. දැන් මේක අපි මේකටත් එහෙම දාගන්න. ඔන්න දැන් මම දැන් ආයි මෙතන යටින් මෙන්න මේ ලයින් එකේ ඉඳලා මෙතනට. ඒ කියන්නේ මෙතන ඉඳලා මෙතනට අඳ ගන්නවා මෙතන ලයින් එකක්. එක්කද? හරිද? මොකද්ද? බඩ පැත්ත. ඔව් දැන් මේ කටුව තියෙන මෙතන මේ බඩ පැත්ත නේද? අපි මෙතනින් ආයි අඳ ගමු මෙන්න මෙහෙම හැඩයක්. ඔන්න බලන්න මෙන්න මෙහෙම කළා මොකද්ද මේ? වලිගේ. වලිගෙත් මෙහෙම අඳ ගමු. පුළුවන් නේද? ඉබ්බට වලිගෙකුත් තියෙනවද අපි දැකලා? ඔව් ඉබ්බට වලිගෙකුත් තියෙනවා. අපි ඉබ්බගේ සමහරලාට ඔළුවක් දැකලා නැහැ නේද? මොන කරන් දින්නේ යා? ඔළුව කට්ටාසේ දා. ඔව් කට්ටාසේ හංගගෙන ඉන්නේ නේද? කට්ටාසේ හංගගෙන වලිගෙ ඔක්කොම අපිට පේන සමහරලාට ඉබ්බගේ කටුව විතර. ඇයි එහෙම ඉන්නේ? ආරක්ෂාවෙන්. ඔව් ඉබ්බා කැමති. එයා ඉබ්බා සතුන්ගෙන් අනිත් අයගේ ආරක්ෂාවට තමයි ඉබ්බා කටුව හැංගිලා ඉන්නේ නේද? එයා කෑම කනකොට ටක් ගාලා එළියට ඇවිල්ලා බලන සමහරලාට නේද? බලලා දෙන ළඟට ගිහිල්ලා. අයියෝ අපි යන් වෙලාවක ගිහිල්ලා අපි බලමු සත්තු කොහොමද ඒ වගේ. අම්මත් එක්ක සතු අතර ගියාම බලන්න ඒක කොහොමද කියලා. මෙතනත් දැන් පුළුවන් මේ පොරස මෙතන ලාවක් යන් කරන්න. හරි. ඊට පස්සේ අපිට මෙතන ටිකක් ඕනනම් අපි මෙහෙම ඉරි ටිකක් ගහගමු. ලයි. ඊට පස්සේ අපිට පුළුවන් මෙයාව මෙන්න මෙතනත් අපිට මෙහෙම රවුමට මෙන්න මෙහෙම ඉරි ටිකක් ගහගන්න. කොහොමද ඉබ්බගේ කටුවේ මේ ධාරේ තියෙනවනේ. නේද? පුළුවන් නේ? ආන් රයි. දුරින් දුරින්. හරි. ඉබ්බට කකුල් කීයක් තියෙනවද? හතරක්. දැන් මෙතන කීයක් තියෙනවද? දෙකයි. ඉතින් අනිත් දෙක කොහොමද? එහා පැත්තේ අපි එහා පැත්තේ ගත්තේ නම් වැහිච්ච කොටසක් අපි අඳිමුද? හා. අමෙන්න මෙහෙම පොඩ්ඩක් කොහොම කරලා ඔන්නෝම අඳින්න. නේද? දැන් වැහිච්ච තියෙන කොහොමද මේ පැත්තේ කකුලට වැහිලා තියෙන ඉතුරු කොටස අනිත් පැත්තට වැහිලා. අපි මෙතනත් මෙහෙම කරලා අඳ ගන්න ඉතුරු කොටස. ඒකත් කකුලකට අපිට දාගෙන බලන්න පුළුවන් නියපොත්ත. ඔව්. ආ පුළුවන්. ඔව් ඔන්නෝම ඇඳගන්න. ඔන්න දැන් අපි ඉබ්බෙක් පෑනින් ඇඳගත්තා. නේද? අපි දැන් මේක පාට කරමුද? හා. හරි පාට කරන්න අපි පාට පාවිච්චි කරමු. ඔයා ආස පාටක් කියන්නේ ඉබ්බගේ ගන්න කොළ කොළ පාට. හරි එහෙනම් අපි ගමු පැස්ටල් වලින් අපි ඔන්න අද අපි අඳින්න හදන්නේ කොළ පාට අරගමු. ඒක තව ලා කොළ පාටත් අපි අරගමු. ඊට පස්සේ කහ පාටත් අපි අරගමු. රයිට් අපි අරගෙන දැන් ඔන්න අඳින්නයි හදන්නේ. අපි ටැට්ටක් ගාලා ඉක්මනින් පාට කරමුද? හා. ඔන්න එහෙනම් අපි ඉක්මනින් පාට කරන්න පටන් ගන්නවා. රයිට් අපි දැන් පාට කරමු. අපිට පුළුවන් මෙන්න මේක තද පාට කීපයක් ගන්න. අපි මේ තාට මෙන්න මේ කළු ඉර උඩ තියෙනවානේ. ඔව්. කළු ඉර උඩ අපි මේක ගන්න මේ ඉරේ මෙන්න මේ ටික විතර. ෂේඩ් වෙන්න ඕන මේ විතරක් අපි ගන්න. ඉරේ විතරයි තර ගන්න. හරිද? තව ටිකක් ගන්න. තව ඉර පිටට පණින්න. මේවට පණන්න. ඉතින් පිටින් පණින් ගන්න කමන්න. මේ පිටින් පණින් ගන්න. පොඩ්ඩක් තව තව ටිකක් තව ටිකක් තව ටිකක්. හරිද? ආ ඒ පැත්තේ කමද ඉතින් පිටට කෙ. හරි. ඊට පස්සේ අපිට මේක ඇතුලේ මේ අනිත් ලා පාට තියෙන. ලා කොළ පාට. ඒක මේක මික්ස් කරා. ඒක තව මේක පාට වෙනවා.
පස්සේ අපි නීපොතු දිනවා නේද? නීපොතුත් අපි මේ පාඩේම පාඩ කරමු ලා පාඩේ. හරි. එහෙමනම් මෙන්න අපි ලස්සට ඇඳ නේද? ඔව් අපි පෙන්නමුද ලස්සට ඇඳපු එක අපේ ඔව් යාළුවන්ට පෙන්නවා. මෙන්න බලන්න ලස්සන ඉබ්බෙක් අපි ඇඳ බෙහෙම සරලව චිත්‍ර අඳින්න උගන්නන එකම වැඩසටහන තමයි DP Kids කියන්නේ. එහෙමනම් කොහොමද අපි බලන්නේ කියන්න YouTube channel එකෙන්? අපේ YouTube channel එකට ගිහිල්ලා අපි subscribe කරලා bell button එකට click කරලා අපි like කරලා ඔයගොල්ලෝ මේවට ආසන comment එකක් කරන්න. comment එකකුත් දෙන්න නේද? ඉතින් comment දීලා අපිව ගොඩාක් උනන්දු කරන්න ඔයගොල්ලෝ මොන වගේ දේවල් තව ඕන වෙන්නේ කියලා කිව්වොත් අපි ඇඳලා පෙන්නනවා. ඔව් එහෙමනම් ඔන්න සිරුදලට අපි ජය වේවා. ජය වේවා.